ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ වරදින් නැතුව ලේසියෙන්ම රසට හදා ගන්න පුළුවන් රුලන් ටොෆී එකක්. ඉතින් මේක පහුගිය ටිකේ මේ රෙසිපි එක ඉල්ලලත් තිබුණා. මේක හරිම ලේසි හදන්න, හයි වෙන්නේ නැහැ ඉක්මනින්ම. ඉතින් අපි බලමු කොහොමද හදන්නේ කියලා. මම රුලන් 250කින් හදන්නේ. රුලන් 250ක් කබලේ බැද ගන්න ඕනේ. නිවාඩුව අඩු ගින්දරේ තියලා නිවාඩුව බැද ගන්න. රුලන් එකේ හොඳ සුවඳක් එනවා. හොඳට බැදුනහම ඉතින් ඒ සුවඳ එනකොට ලිපින් අයින් කරගන්න තියෙන්නේ. මම ගොඩාක් තද පාට වෙනකන් රුලන් බදින්නේ නැහැ. මේ වගේ සාමාන්‍ය පාටක් වෙනකන් බදින්නේ. සුවඳ එනකොට මම ලිපින් අයින් කරගන්නවා. ඉතින් මේ තියෙන්නේ මම කබලේ බැදගත්ත රුලන් ටික. ඊට පස්සේ මම ඒ ටික පැත්තකින් මේ විදිහට අරන් තියලා ඒකටම ඒ පෑන් එකේම මම පොල් ටිකත් බැද ගන්නවා. ඉතින් පොල් ග්‍රෑම් 100ක් මම අරන් තියනවා රුලන් 250ට. ඉතින් පොල් ටිකත් මම අඩු ගින්දරේ තියලා හැබැයි පොල් ටික මම ටිකක් තද පාටක් වෙනකන් කබලේ බැද ගන්නවා. මේ විදිහට. ඉතින් මේ විදිහට හොඳට පාට වෙනකම් මම පොල් ටිකත් බැදගෙන දැන් ලිප ඕෆ් කරා. ඊට පස්සේ ඒ ටිකත් පැත්තකින් තියලා ඒ පෑන් එකෙම තමයි මම සීනි ටිකත් කැරමල් එක හදාගන්නේ. සීනි ග්‍රෑම් 180ක් අරන් තිනවා. මම ඒකෙන් මුලින්ම මේස හැඳි දෙකක් අරගෙන සීනි එක පාට කරගන්න ඕන නිසා මේ විදිහට ලිපේ තියා ගන්නවා. ඒකත් අඩු ගින්දරේ තියන්නේ. ගින්දර එක පාට දාන්න එපා. හැමුණොත් සීනි එක කර වෙලා තිත්ත රසක් එනවා. ඒ නිසා අඩු ගින්දරේ තියලා මේ විදිහට හදා ගන්න ඕනේ. මම වතුර එකතු කරන්න හැමුලින් සීනි ටික විතරයි මේ විදිහට පාට කරගත්තේ. ඊට පස්සේ තමයි සීනි ටික හොඳට දිය වුණාට පස්සේ මට පාට ඇති කියලා හිතුණාට පස්සේ මම ඒකට සී වතුර එකතු කරනවා උණු වතුර. උණු වතුරත් මිලිලිටර් 90ත් 120ක් වගේ අතර එකතු කරන්න පුළුවන්. ගොඩාක් වැඩි කරගන්න එපා. එහෙම වුණොත් එහෙම අපිට ගොඩාක් වෙලා මිශ්‍රණය ලිපේ තියන්න වෙනවා රුලන් මිශ්‍රණය. ඒ නිසා මේ වගේ ප්‍රමාණයක් වතුර ඇති. ඊට පස්සේ අර ඉතුරු සීනි ටික එකතු කරගන්නවා. එකතු කරගෙන ඒක හොඳට අපි සීනි එක හදා ගන්න ඕනේ. මේ විදිහට අඩු ගින්දරේ තියන්න එක අමතක කරන්න එපා. අඩු ගින්දරේ තමයි නිතරම තියාලා හදා ගන්න ඕනේ. මේ විදිහට බුබුලු දාගෙන එනකොට සීනි එක හැදිලා ඇති මේ විදිහට. ඊට පස්සේ මම මේකට මුලින්ම එකතු කරන්නේ අර අපි කබලේ බැදගත්ත පොල් ටික. ඉතින් මේ විදිහට පොල් ටික මුලින්ම එකතු කරලා ඊට පස්සේ තමයි මම රුලන් ටික එකතු කරන්නේ මේ විදිහට. රුලන් ටිකත් එකතු කළා මම මේකට එකතු කරනවා ලුණු පිංචක්. ඉතින් ලුණු අවශ්‍යම නැහැ. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ බටර් මේස හැඳි එකක් එකතු කරනවා මේ විදිහට. එකතු කරලා අඩු ගින්දරේ තියාගෙන මේක හොඳට කලවම් කර ගන්න ඕනේ. මම ඕගොල්ලන්ට කිය වතුර වැඩිපුර එකතු කරන්න එපා කියලා සීනි එකට. එහෙම වැඩිපුර එකතු කරොත් අපිට පදමට ගන්න මේ රුලන් එක ගොඩාක් වෙලා ලිපේ තියලා හැඳි ගන්න වෙනවා. ඉතින් මේ වගේ වතුර ප්‍රමාණයක් එකතු කරපුවාම අපිට ඉක්මනින්ම ලිප ඕෆ් කරන්න පුළුවන් විනාඩි 2-3ක් යනකොට. ඉතින් දැන් මම ලිප ඕෆ් කරලා මේ විදියට හොඳට කලවම් කර ගන්නවා තව ටිකක්. හරි මේක තමයි පදම. ඊට පස්සේ මම මේ විදිහට ලෑල්ලකින් දා ගන්නවා. ඕගොල්ලන්ට මේක තුනී කරන්න පුළුවන් කෙසෙල් කොළ අරගෙන ලංකාවේ ඉන්න අයට නම්. ඉතින් මට කෙසෙල් කොළ නැති නිසා මට තියෙන දේවල් වලින් මම මේක හොඳට ලස්සනට තුනී කරගන්නවා. ඕගොල්ලන්ට පුළුවන් කෙසෙල් කොළ පාවිච්චි කරලා ලස්සනට තුනී කරගන්න. ඉතින් මේක ඉක්මනටම හයි වෙන්නේ බය නැතුව හිමිහිට ඔයගොල්ලන්ට පුළුවන් තුනී කරගන්න. තුනී කරලා කෑලි කපලා නිවෙන්න තියන්න. බය වෙන්න එපා. හයි වෙන්නේ නැහැ. සීනි එක ගොඩාක් කරගත්තොත් ගොඩාක් රස්නේ මේ ලිපට ගොඩාක් රස්නේ දාලා හදාගත්තොත් එහෙම වුණොත් මේක හයි වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඔයගොල්ලන් අඩු ගින්දරේ තියලා හදාගන්න හිමිහිට. ඉතින් මේ විදිහට කපලා මම කෑලි වෙන් කරගන්නවා ටිකක් මේ විදිහට වෙන් කරගෙන තියනවා විනාඩි පැය භාගයක් විනාඩි 20ක් ඒ වගේ නිවෙන්න ටික වෙලාවක් තියෙනවා. ඉතින් මේ වගේ හදාගත්තාම ඕගොල්ලන්ට පුළුවන් සති 2-3ක් වුණත් තියාගන්න තේ බොන වෙලාවට කෑල්ලක් ගන්න. ඉතින් හරිම ලේසි හයි වෙයි කියලා බය වෙන දෙයක් නැහැ. හයි වෙන්නේ නැහැ. ඉතින් නිවාඩුව ඕගොල්ලන්ට අඩු ගින්දරේ තියලා නිවාඩුව ඕගොල්ලන්ට පුළුවන් මේක හදාගන්න. සීනි එක හදා ගන්න ඕන. ගොඩාක් සැලකිලිමත් වෙන්න අඩු ගින්දරේ තියලා සීනි එක හදා ගන්න. ඉතින් මේ තියෙන්නේ
මැද. ඉතින් මේ ඕගොල්ලන් දැක්ක හයි වෙන්නේ නැහැ. දැන් පැයක් විතර හදලා ඒත් හයි වෙලා නැහැ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් එහෙනම් හදලා බලන්න. ආයෙමත් දවසක තවත් වීඩියෝ එකක් අරන් එන්න. ඕගොල්ලන් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.